ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? ඔයගොල්ලෝ කවදාවත් හිතුවද ජුකී මැෂින් එකෙන් පාට 7ක නූල් 7ක් දාලා මහන්න පුළුවන් කියලා? අද මම පෙන්වන්න යන්නේ පාට 7ක නූල් 7ක් ජුකී මැෂින් එකට දාලා මහන්නේ කොහොමද කියලා. ඉතින් මේ වැඩේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ ක්‍රමය මොනවා හරි ඇඳුමක් මහලා ඉවර වෙලා පිටතින් ලස්සන කරන්න කියන්නේ මහුම් පාරවල් දිගේ අපිට මේ විදිහට පාට නූල් වලින් මහන්න පුළුවන්. ඉතින් මේ වැඩේ කරද්දි දැන් මම මේක පෙන්වන්නේ ඔයගලන්ට නූල අතින් ඔතලා. මේක අතින් ඔතන්න අවශ්‍ය නැහැ. නූල් කෝන්ටිංග මැෂින් එක ගාව බිම තියලා සාමාන්‍ය විදිහට අපි බොබින් වයින්ඩරේට නූල් දාලා නූල් ඔතන විදිහටම බොබින් එක ඔතා ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. එහෙම කරන්නත් පුළුවන්, මෙහෙම අතින් ඔතා ගන්නත් පුළුවන්. සාමාන්‍ය විදිහට බොබින් ඔතන විදිහට නූල් 7ම බොබින් වයින්ඩර් එකේ අර මේ ත්‍රෙඩ් ටෙන්ෂන් එකේ සිදුර ඇතුලෙන් දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එක හරහා ගන්න. එතකොට මීටත් වඩා හොඳට තදින් නූල ඔතා ගන්න පුළුවන්. දැන් මෙතනදී නූල එතෙන්නේ බුරුලට. එතකොට පොඩි ඉලිපුණ ගතියක් එන්න පුළුවන්. වයින්ඩරේ අස්සෙන් දාලා ගත්තොත් අවශ්‍ය ප්‍රමාණයට ටෙන්ෂන් ස්ප්‍රින් එක හදලා නියමෙටම නූල ඔතා ගන්න පුළුවන්. බොබින් එකට නූල් 7ක් හෝ 10ක් ඊට වඩා වුණත් ඔතන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී සාමාන්‍යයෙන් ඔයා පාවිච්චි කරන ෂටල් එක ගන්න එපා. ඕගොල්ලෝ ගාව තියෙනවනේ වෙනම අර ඉලාස්ටික් නූල් දාන්න හදාගත්ත ෂටල් එක, අමතර ෂටල් එක. ඒකේ පොඩ්ඩක් ඇනේ බොරුල් කරලානේ තියෙන්නේ. අන්න ඒ ෂටල් එක මේ වැඩේට යොදා ගන්න. අර ඔතා ගන්න බොබින් එක අපි දාගන්නේ ෂටල් එක ඇතුළට. ඊට පස්සේ අපිට පුළුවන් අපි ලස්සනට නිමා කරගන්න යන රෙද්ද වෙනුවට, ඒ ඇඳුම වෙනුවට වෙන රෙදි කෑල්ලක් අරගෙන මේ විදිහට ටෙන්ෂන් නූල් බුරුල් නම් හෝ නැත්තම් තද නම් අපිට උඩ ටෙන්ෂන් එකෙන් ඒක ඇඩ්ජස්ට් කරලා හරි නිමාවක් එනවද කියලා බලා ගන්න පුළුවන්. යටපැත්තට තමයි අපි මේක මහනකොට පිටත පේන පැත්ත, ඒ කියන්නේ ඇඳුමේ පිටපැත්ත යටපැත්තට හරවලා තමයි මෙන්න මේ විදිහට මහන්නේ. දැන් මම මේ ඩෙනිම් ෂර්ට් එක අතකට තමයි මේ මහන්නේ. ඉතින් මේ වගේ කොටන් මේවා, ඩෙනිම් මේවා, ඒ වගේ දේවල් වලට බොහොම ලස්සනට මේක කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ නිර්මාණශීලී අදහස් තියෙන මහාන අය විදිහට ඕගොල්ලන්ට කැමති විදිහකට එක එක ආකාරයෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. සමහරක් වෙලාවට නිකන් මොනවා හරි ඇඳුමක නිකන් වැඩ දානවා කියලා අපි කියන්නේ මෝස්තර මහන වෙලාවට කෙලින් තියෙන ෆ්‍රේම් එක මහ ගන්න. නැත්නම් ගහක් වුණත් අර මං ඉස්සෙල්ලා කිව්ව විදිහට මම කලින් වීඩියෝ එක ඔයගොල්ලන්ට පෙන්නුවේ අර මල් මහන විදිහ ගැන එම්බ්‍රොයිඩර් මේ ජුකී මැෂින් එකේදී අන්න ඒ වැඩේ කරනකොටත් මේ විදිහට නූල් දා ගන්න පුළුවන්. එතකොට තවත් ලස්සනයි. ඉතින් මේ වැඩේ කරනකොට අර මේකෙදි සහ කලින් මං කිව්වා අර මොස්තර මහන එකේදී රෙද්ද හසුරුවා ගන්න අමාරු නම් පුට් එක තද කරන ඇනේ තියෙන්නේ. අපි දන්නවා පුට් එකට කෙලින් උඩ තියෙන ප්ලාස්ටික් නට් එක ටිකක් උසට අපිට පේනවා ප්ලාස්ටික් එක කළු පාට හෝ කළු පාට. අන්න ඒක බුරුල් කරලා තද කරලා අපිට පුළුවන් පුට් එකේ ප්‍රෙෂර් එක අඩු වැඩි කරගන්න. ඉතින් මේ වැඩේ සහ අර මං කලින් කිව්ව මොස්තර මහන මල් මහන වැඩේදී රෙද්ද හසුරුවන්න අපහසුයක් තියෙනවා නම් ඒ පුට් එකේ පුට් ප්‍රෙෂර් නට් එක බුරුල් කරන්න. බුරුල් කරපුවාම දැරි සෙට් එක සහ පුට් එක අතරේ තියෙන ප්‍රෙෂර් එක අඩු වෙලා ඔයාට අවශ්‍ය විදිහට රෙද්ද හරව ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට මම දැන් ඉස්සෙල්ලා පෙන්නුවේ පාට නූල් 7ක් දාලා මහන විදිය. දැන් බලන්න කවදාවත් ඔයා හිතුවද ඔයාගේ ජුකී මැෂින් එකට වූල් එකක් වගේ මහාත නූලක් දාලා මහන්න පුළුවන් වෙනවා කියලා. ඇත්තටම පුළුවන්. දැන් මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ ඒක මේ සාමාන්‍ය ලොකු වූල් බෝලයක්. ඒක තමයි මම දැන් මේ බොබින් එකට ඔතන්නේ. මේක වුණත් අර බොබින් වයින්ඩරේට දාලා ඔතන්න පුළුවන්, කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මේ නූල විතරක් නෙමෙයි. සමහරක් වෙලාවට අපි හිතමු මොකක් හරි වැඩ කරලා ලස්සන කරගන්න ඕන නිසා අපිට මහාද නයිලොන් නූලකින් මහන්න ඕනි කියලා. ඒක ඉන්දි කට්ටට දාන්නත් බෑනේ. ඉතින් අපිට පුළුවන් මේ විදිහට ෂටල් එකට ඒ නූල දාන්න. ඕනම නූලක් දාන්න පුළුවන් මැෂින් එකට. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි සාමාන්‍ය හීනි ගෝනි නූලක් වුණත් දාන්න පුළුවන්. අපි මොකක් හරි වර්ක් එකක් කරනවා නම් අපි බෑග් එකක් වගේ දෙයක් කරනකොට අපිට සමහරකට අවශ්‍ය වෙනවනේ ගෝනි නූලක් වගේ දෙයක් වුණත් දාන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ෂටල් එකට දාලා මේ විදිහට මහන්න පුළුවන්. ඕනම නූලක්, නයිලෝන් නූලක්, එහෙම නැත්නම් අර පාර්සල් බඳින නූලක්, ඒ ඕනම එකක් මේ විදිහට දාන්න පුළුවන්. අර අපි සමහරක් වෙලාවට දැකලා තියෙනවනේ කුර්තා කමිසවල එහෙම ලස්සනට පිටින් වැඩ දාලා තියෙනවා. අර අපි දන්නවනේ හෑන්ඩ් වර්ක් වලට ගන්න අර ගෝල්ඩ් කලර්, සිල්වර් කලර් එක එක පාට ගොඩක් තියෙන එහෙම නූල් වර්ග තියෙනවනේ.
ඒ නූල් වර්ග අතින් වැඩ කරන ඒවානේ. නමුත් අපි දැකලා තියෙනවා මැෂින් එකකට දාලා මහලා තියෙනවා. අපි සමහර අපි හිතමුකෝ අපි වෙඩින් එකකට කෝට් එකක් කුලියට ගන්න ගියාම ඒක වර්ක් කරලා තියෙනවා මේ විදිහට පාට පාට සහ මහත නූල් වලින්. ඉතින් ඒගොල්ලෝ කරන්නේ මේ වැඩේ මේ විදිහට ෂටල් එකට නූල දාලා තමයි. ඉතින් ඒක සාමාන්‍යයෙන් ඒ වගේ දේවල් රහස් කියලා දෙන්නේ නැහැ නේ. ඒක නිසා ඒවා අපි අතට එන්නේ නැහැ. ඉතින් ගොඩාක් වෙලාවට අපි ඔය දකින්න වර්ක් අපි කඩේට කියලා ලොකු මුදලක් දීලා ගන්න වර්ක්. ඒ කියන්නේ සමහරක් වෙලාවට අපිට බ්ලවුස් එක හරි අපිට බ්ලේසර් එක හරි ඒක අපිට මහන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් අපිට තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මේගොල්ලෝ මේ ලොකු නූලක් දාලා පාට පාට නූල් ගොඩක් දාලා මැහුවේ කියලා. ඉතින් ඒ වැඩේ අපිට ගෙදරදී අපේ ගාව තියෙන මැෂින් එකකින්ම කරන්න පුළුවන් නම් ඒක ලොකු පහසුවක් වෙනවනේ. ඉතින් මේ තියෙන්නේ ඒ ක්‍රමය. කරලා බලන්න මම හිතන්නේ ඕගොල්ලන්ට මාරම වැඩ ටිකක් ගන්න පුළුවන් වෙයි මේ ක්‍රමයෙන්. ඉතින් කලින් මං කිව්වා අර මෝස්තර මහන කලින් මං දාපු වීඩියෝ එක ගැන ගොඩක් ප්‍රතිචාර තිබුණා. බොහොම ස්තුතියි. ඉතින් channel එක subscribe කරන්න. bell icon එකත් click කරන්න. එතකොට මං අලුතෙන් මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට බලන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝස් share කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ යාළුවන්ට තව අයට මේ වීඩියෝස් දකින්න පුළුවන්. ඒ වගේම මට views වැඩි වෙනකොට මාරම සතුටක් දැනෙනවා. ඉතින් කට්ටිය ගොඩක් බලනවා කියලා දැක්කහම මට ළඟ තියෙන මගේ සාමාන්‍ය ජීවිතයේ වැඩක් අතපසු කරගෙන හරි අලුතෙන් වීඩියෝ එකක් කරන්න හිතෙනවා. ඒ සතුට හිතට දැනෙනකොට. එහෙම නැතුව වීඩියෝස් වල views අඩු වෙනකොට එතකොට ඉතින් මට ඇත්තටම දුකයි සහ වැඩක් නැහැ මේක කරලා මිනිස්සු බලන්නේ නැහැ කියලා හිතනවා. ඉතින් මේ වගේ views එනකොට වීඩියෝ share වෙනකොට හැමෝම ගාව එක එක්කිනා ගාව තව එක්කෙනෙක් වීඩියෝ එක share කරලා තිබිලා මම දකින්නකොට ලොකු සතුටක් ඇති වෙනවා. ඉතින් ඒක මට උත්ප්‍රේරකයක් වෙනවා මේ වැඩේ දිගටම කරගෙන යන්න. මොකද මම හිතන්නේ මේ channel එක විතරයි මේ මට්ටමින් මහන මැෂින් ගැන කියලා දෙන channel එකක් තියෙන්නේ. ඉතින් ඇත්තටම මට මේකෙන් කිසිම ආර්ථික ලාභයක් ලැබෙන්නේ නැහැ. බොහෝම සුළු ගාණක් මාසෙකට ඩොලර් 7ක් 10ක් විතර වගේ බොහොම සුළු ගාණක් තමයි මට මේ channel එකෙන් එන්නේ. මං ඇත්තටම අර අපේ සාමාන්‍ය වචනින් කිව්වොත් මම මේ කරන්නේ ආතල් එකට මට මේකෙන් ආර්ථික ලාභයක් ලැබෙන්නේ නැහැ. මේ වෙනුවෙන් data වලට වැය කරන මුදලට වත් මට ලැබෙන්නේ නැහැ. ඇත්තටම channel එකෙන් ඒ හම්බෙන ඩොලර් 10ට වඩා මම data වෙනුවෙන් වැය කරනවා channel එකට සහ කාලය ලොකු කාලයක් යනවා කමෙන්ට් වල reply කරන්න. ඒ වගේ දේවල් වලට. ඉතින් මෙතනදී කතා කරන සමහර දේවල් වලට උත්තර කමෙන්ට් වලට දෙන්න ඕන උත්තර සමහරක් වෙලාවට දෙන්න අපහසුතාවය ඇති වෙනවා. ඉතින් ඒක බොහොම තව වීඩියෝ සහ පින්තූරත් එක්ක වැඩේ කරගන්න පුළුවන්. මගේ මහන මැෂිම ගෲප් එකට Facebook ගෲප් එකට එකතු වෙන්න. එතකොට අපිට එතනදී අපේ තියෙන ප්‍රශ්න ගැන කතා කරන්න පුළුවන්. මොකද YouTube එකේ කමෙන්ට් අතරේ කතා කරන්න තියෙන සීමාවල් නිසා. මොකද වීඩියෝ එකක් ආයේ නැවත පේන විදිහට දාන්න, ෆොටෝ එකක් දාන්න, ඒ වගේ දේවල් බැරි නිසා. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි.